right අපි මේ වීඩියෝෙන් කතා කරමු regex part එක ගැන. regex කියන්නේ regular expression. ඉතින් අපි මේ regex part එක පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට මොකක් හරි string එකක තියෙන විශේෂිත වූ letter එකක් character එහෙම නැත්නම් word එකක් එහෙම නැත්නම් මොකක් date එකක් format එකක් හොදලා ගන්න තමයි මේ regex part එක පාවිච්චි කරන්නේ. right. ඉතින් මම පොඩි example එකක් පෙන්නන්න. මෙතන අපි සාමාන්‍යයෙන් මම new Sri Lanka කියලා Google result එකක් කරන් තියෙනවා. මෙතන අපිට ඕනම වචනයක් ඕනම date එකක් වගේ දෙයක් search කරලා ගන්න පුළුවන්. control එකත් එක්ක press කරලා මෙතන මම search කරනවා Sri Lanka කියලා search කරනවා. right Sri Lanka කියලා search කරලා right අපි space එකක් තියාගමු. Sri Lanka කියලා මෙතන වචනයක් search කරලා මෙහෙම search කරාට පස්සේ ඒක 42 වතාවක් මේ page එකේ use වෙලා තියෙනවා. right ඒ වගේම මෙතන එකකින් එකට ගිහින් අපිට බලන්න පුළුවන් මේ මොනවද තියෙන්නේ කියන එක. ඒ වගේම අපි මෙතන Sri Lanka කියන එක capital S වෙනුවට අපි මෙතන capital A දාගමු අවසානට. right එහෙම දාගත්තත් මෙතන case එක ප්‍රශ්නයක් නැහැ. case sensitive issue එකක් නැහැ. මෙතන අපිට පේනවා මේ ශ්‍රී ලංකා කියන එක කොච්චරද පාවිච්චි වෙලා තියෙනවද කියන එක. right ඉතින් මෙන්න මේ වගේ දේවල් අපිට regex එකෙන් කරන්න පුළුවන්. කොහොමද කරන්නේ කියලා බලමු. ගොඩක් ලේසි. මුලින්ම අපි regex වල variable එකක් declare කරගමු. මම දාගන්නවා let කියලා දාගන්නවා declare කරගන්න ඕනේ regex එක. regex කියලා මම මෙතන දෙන්න නමක්. ඔයාලට මෙතන කැමතිම නමක් දෙන්න පුළුවන්. මම හිතන්නේ මෙතන regex 001 කියලා දෙනවා. ඒ කියන්නේ ඔයාලට කැමතිම නමක් මෙතන දෙන්න පුළුවන්. right මම මෙතන මේක define කරගන්නවා is කියලා දෙනවා. right අපි මෙහෙම define කරගද්දි ඒක forward slash දෙයක් මැදට තමයි දාගන්නේ. right okay ඊට පස්සේ මම මේ is තියෙනවා කියන එක තමයි දැන් search කරන්න යන්නේ. එහෙම නැත්නම් අපි ශ්‍රී ලංකා කියන එකම අතන ගත්ත එකමනේ. අපි ශ්‍රී ලංකා කියලා ගමු. ඒත් ශ්‍රී ලංකා කියන එක තමයි අපි search කරන්න යන්නේ. right ඊට පස්සේ අපි කොහෙන්ද මේක search කරන්නේ? මේක search කරන්න අපි කොතන හරි string set එකකින්. ඒ හින්දා මම මෙතන string set එකක් වෙනම හදා ගන්නවා. let string කියලා එකක් හදා ගන්නවා. variable එකක් වගේ හදා ගන්නවා. right let string කියලා හදාගෙන මම මෙතනට වාක්‍යයක් දෙනවා. අපි මෙතන ස්පේස් එකක් දෙමු. Sri Lanka is great කියලා දෙමු. අපි normal text එකක් දුන්නා. right ඊට පස්සේ දැන් මෙන්න මේ Sri Lanka is great කියන string එකේ තියෙන ශ්‍රී ලංකා කියන word එක තමයි search කරන්න ඕනේ. එතකොට මේක search කරන්න ඕනේ කරන regex part එක අපි දෙන්න ඕනේ. ඉතින් ඒක අපිට ගොඩක් ලේසියෙන් මෙතන දෙන්න පුළුවන්. අපි කරන්නේ තවත් එකක් හදා ගන්නවා let result කියලා variable එකක් හදා ගන්නවා. right let result කියලා එකක් හදාගෙන අපි මෙතනට මොකේ result එකද පෙන්නන්නේ? result එක පෙන්නන්න ඕනේ මෙන්න මේ word එක මෙන්න මේ වාක්‍යය ඇතුළේ එහෙම නැත්නම් මේ string set එක ඇතුළේ තියෙනවද කියලා තමයි search කරන්න ඕනේ. right මම හිතන්නේ මෙතනට මුලින්ම string කියලා type කරගන්නවා. මෙන්න මේක right මේ string එකත් එක්ක match වෙන්න ඕනේ මෙන්න මේක. ඉතින් එහෙනම් අපි කෙලින්ම මෙතන dot match කියලා දෙමු. right ඊට පස්සේ මෙතන වරහන් ඇතුලේ දාගමු. මොකක්ද එක්කද මේක match වෙන්න ඕනේ? මෙන්න මේකත් එක්ක හිතමු දෙනවා regex 001 කියලා දෙනවා. right දැන් මේකේ result එක match කරලා මෙතනට ගත්තනේ. ඒතර මේ result එක අපිට බලා ගන්නත් ඕනේ. ඒකට අපි result එක alert කරලා ගමු. right මම alert කියලා දෙනවා. okay alert කියලා මම මෙතන කෙලින්ම දෙමු result කියලා දෙනවා. right අපි දැන් මේක live code එකෙන් open කරගමු. open with live server කියලා දෙනවා. right මෙතන අපිට null කියලා විත් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතන මේ ශ්‍රී ලංකා කියලා අපි දුන්න word එක මෙතන නැහැ කියලා කියන්නේ. හැබැයි එහෙම වෙන්න විදියක් නැහැ. මොකද මෙතන ශ්‍රී ලංකා කියලා තියෙන එක එහෙම මෙතන පල්ලෙන් තියෙන ශ්‍රී ලංකා කියලා. හැබැයි issue එකක් තියෙනවා තමයි මෙතන case sensitive issue එකක් ඇවිත් තියෙනවා. අපි මෙතනට මේකත් capital S කරලා බලමු. right දැන් මම මේක මෙහෙම save කරගන්නවා. save කරගෙන මෙතනට ගියා. මේක refresh කරමු. මේක okay කරා. refresh කරා. right දැන් පෙන්නන්නේ දැන් ප්‍රශ්න නැහැ. මෙතන ශ්‍රී ලංකා කියලා පෙන්නනවා. හරි දැන් මේක අපිට එහෙම මෙන්න බෑ. මොකක් කරේ අපි search කරද්දී ඔය දැක්කා මෙන්න මෙතන අපි search කරද්දී මේ case sensitive කිසිම issue එකක් ආවේ නැහැ. එහෙනම් මේකෙත් case sensitive issue එකක් නැති කරගන්න අපිට පුළුවන් මේක simple i දාගන්න මෙතන. ඒතකොට මේක case sensitive issue එකක් වෙන්නේ නැහැ. මේක කොතන කොයි විදිහට තිබ්බත් ඒක search වෙලා පෙන්නනවා. right එහෙනම් අපි මෙතනට දාගමු normal s එක විතරක් දාගමු. නැත්නම් අපි නැවත පාවිච්චි කරන විදිහට a අකුර දාගමු. capital A. right මම මේ capital A දාගන්නවා. මෙතනට යමු. ගිහිල්ලා okay දුන්නා. refresh කරා. දැන් කිසි ප්‍රශ්න නැහැ. මෙතන simple a කියලා පෙන්නනවා. හැබැයි ඔයාලා දැක්කා මෙතන ඒක කිහිප වතාවක් තියෙනවා. ඒ කිහිප වතාවක් කොච්චරක් තියෙනවද කියලා පෙන්නුවා. එතකොට අපිට මෙතනත් එහෙම ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද මෙතන a අකුර කිහිප වතාවක් පාවිච්චි කරලා තියෙන එක තරක් විතරක් නෙමෙයි. ඒ හින්දා අපිට පුළුවන් මේකට letter G එකත් include කරන්න. letter G එකත් මෙහෙම include කරලා right
අපි මෙතනට අපසරයක් යමු. ඇවිල්ලා මෙතන බලමු. මෙතන බලන්න letter G එක include කරපුවම මෙතන ඒ එක කී වතාවක් වැටලා තියෙනවද කියලා ඇවිල්ලා තියෙනවා. right ගොඩක් ලේසි regex එක පාවිච්චි කරන්න. ඒ වගේම මම මේක පොඩ්ඩක් ස්පීඩ් එක්ස්ප්ලেইন කරගෙන ගියා. මොකද අපි කලින් වීඩියෝස් 40 ගානක් 50 ගානක් කතා කරලා තියෙන හින්දා. මොකක් හරි ඉෂුව එකක් තියෙනවා. පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. මීට එක්ස්ප්ලেইন කරන්න ඕන නම් ඒ ගැනත් කමෙන්ට් එකක් දාන්න. right දැන් පොඩි challenge එකක් තියෙනවා ඊළඟ වීඩියෝ එකට යන්න කලින්. ඒ මොකක්ද දන්නවද? මෙන්න මෙතන දැන් අපි මෙතන ශ්‍රී ලංකා කියලා සර්ච් කරාම මේක 42 වතාවක් තියෙනවා කියලා මෙතන පෙන්නනවානේ. ඒ වගේම මෙතන alert කරන එක alert කරේ ඒ කියලා 3 වතාවක්නේ. මෙහෙම නැතුව එක නම්බර් එකක් විදිහට alert කරන්න බැරිද අපිට? පුළුවන්. ඉතින් පොඩ්ඩක් Google කරලා බලන්න challenge එක. Google කරලා බලන්න. මේ result එක alert වෙන්න ඕනේ. මෙතන නම්බර් එකක් විදිහට. ඒ කියන්නේ letter A එක කී වතාවක් වැටලා තියෙනවද කියන එක. right try කරලා බලන්න. අපි ඊළඟ පාඩේට යමු Jquery වල.